මේ අහක දාලා තිබ්බ මේ ලයිට් බල්බ් ටිකක් තිබ්බා. තුන හතරක් පිච්චිලා තිබ්බ, ඉතුරු ටික ගලවලා අරන් හැදුවා භාණ්ඩයක්. කොහොම භාණ්ඩ මේ? ඔව්. ඒ ඉතින් මාර වැඩේ කියන්නේ මේකේ මේ දෙකක් පත්තු වෙන්නේ නෑ මේ දෙක. මේ ලෙඩේ හොයාගත්තා හරිද? මෙතන මේ වයර් එකක් තින්නේ. ඒ වයර් එක. ඔව්, ඔතනට මේකක් ගහලා තින්නේ මේ ඕක පොඩ්ඩක් ඔහොම පාත් කරපුවම පත්තු වෙනවා නේ. ඒ පත්තු වෙනවා. හරිද? පත්තු වෙනවා. පත්තු වුණාට මේ මේක ඔන්න ඔහොම කරපුවම විතර මේ බල්බ් 8යි තියෙන්නේ 6යි පත්තු වෙන්නේ මේ වයර් එක උඩට එනකොට පත්තු වෙනවා නේ. අවුල් තමයි ලෑල්ලක් ගහලා හදලා තින්නේ මේ. දැන් මේක මෙහෙම ගහලා තියන්න බෑ හරිද? ගහන ඇණයක් මෙතනට මං එන්නේ ඇණයක් අරගෙන ඕක අස්සට දාලා තියෙනවා මේ අර හැඩේ වැඩක් නෑ. හරිද? හැඩේ වැඩක්ම නෑ. මට ඕනි පර්ෆෝමන්ස්. ඕකේ. හුහු මට ඕනි පර්ෆෝමන්ස් අන්න වැඩ. තදයි. අරේ වැඩේ හරියන්නේ නැද්ද අනේ? අම්මෝ. තදයි මාරම තදයි. හැඩේ ගානක් නෑ.